සුබ දවසක් යාළුවනි. පික්සල් ඇරේ වෙතින් ගේන තවත් අලුත් වීඩියෝ එකට ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද අපි වීඩියෝ එකකින් කියන්න යන්නේ 3D මොඩලින් කරන අයට ෆ්‍රී යූස් කරන්න පුළුවන් සුපිරි සොෆ්ට්වෙයාර් එකක් ගැන කියන්න. මේ සොෆ්ට්වෙයාර් එක ගැන කියනවා නම් මේ සොෆ්ට්වෙයාර් එක බේසික් ඉඳන් ප්‍රොෆෙෂනල් මට්ටමට යනකම් ඔයගලන්ට සුපිරියට වැඩ කරන්න පුළුවන් 3D මොඩලින් සොෆ්ට්වෙයාර්. මේ සොෆ්ට්වෙයාර් එකේ නම තමයි බ්ලෙන්ඩර් කියලා කියන්නේ. එහෙනම් අපි අද වීඩියෝ එකෙන් බලමු බ්ලෙන්ඩර් කියන සොෆ්ට්වෙයාර් එක ඕගලන්ගේ PC එකට කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඕගලන්ට කරන්න තියෙන හරිම ලේසි වැඩක්. ඕගලන් Google එකට ගිහිල්ලා ගහන්න බ්ලෙන්ඩර් කියලා. ගියට පස්සේ මේ වගේ සයිට් එකක් බලා ගන්න පුළුවන්. ඒක ඇතුළට යන්න. ඊට පස්සේ මේ සයිට් එක ඇතුළට ගියට පස්සේ මෙතන තියෙනවා බ්ලෙන්ඩර් ඩවුන්ලෝඩ් කරගන්න බටන් එක. ඒකට ගිහිල්ලා ඉන්න මෙතනින් ඔයගලන්ට පුළුවන් බ්ලෙන්ඩර් ඩවුන්ලෝඩ් කරගන්න. මේ සයිට් එකට යන ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගලන් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ෆයිල් එකක් බලා ගන්න පුළුවන්. අපි බලමු මේ සොෆ්ට්වෙයාර් කොහොමද අපේ PC එකට ඉන්ස්ටෝල් කරගන්න කියලා. run දෙන්න ඊටසේ next දෙන්න ඊපස්සේ මේකේ agreement එක ටික් එකේ දාලා ආයෙත් next කරන්න. ඊටසේ බලන්න බලා ගන්න පුළුවන් software එක install කරගන්න තියෙන location එක. අපි browse කරලා location එක දෙමු. okay කරා ඊටසේ ආයෙත් next කරා. ඊටසේ install ඔයගලන්ට බලාගන්න පුළුවන් ඉන්ස්ටෝලේෂන් එක කම්ප්ලීට් වුණා. ඊට පස්සේ අපි ෆිනිෂ් දෙමු. ඊට පස්සේ අපි ගිහිල්ලා බලමු මේ සොෆ්ට්වෙයාර් එකට. ඊට පස්සේ ඔයගලන්ට බලාගන්න පුළුවන් මේ සොෆ්ට්වෙයාර් එක. ඔයගොල්ලන් මේ ගැන තවදුරටත් ඉගෙන ගන්න කැමති නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙම වුණොත් අපි ඉස්සරහට මේ ගැන ටියුටෝරියල් සීරීස් එකක්ම කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට ඔයගලන්ට ගොඩක් ස්තුතියි. අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඔයා තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.